හායි ඔයාලට කොහොමද? ඉතින් ගොඩක් දවසකින් මට හිතුණා වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා. වැඩත් එක්කන් බිසි වුණාම වීඩියෝ දාන්න වෙලාවකුත් නෑ. මගේ චැනල් එක එච්චර ෆලෝවර්ස් නෑ. එච්චර නෑ කොහොමත්ම ෆලෝවර්ස් නැද්ද කොහෙද? අලුතින් තාම පටන් ගත්තා. ඉතින් මට හිතුණා ඩුබායි වල ලස්සන ලස්සන තැන් වීඩියෝ කරලා මගේ යාළුවන්ට බලන්න දාන්න ඕනේ කියලා, විශේෂයෙන්ම ලංකාවේ ඉන්න අයට. මේ තමයි ඩුබායි ෆ්‍රේම් එක. හරිම ලස්සනයි. කියන්නේ මම මේ යන ගමන් මේ එතන වීඩියෝ එකක් ගත්තේ. මේක ළඟට ගිහිල්ලා බලන්න ගොඩක් දේවල් තියෙනවා. හරිම ලස්සන තැනක්. ඉතින් ඩුබායි ඉන්න කට්ටිය නම් මේක හොඳට දන්නවා ඇති ඩුබායි ෆ්‍රේම් එක. මේ ලංකාවේ ඉන්න අපේ කට්ටිය, අපේ මගේ යාළුවෝ ඉතින් මෙහෙම වීඩියෝ එකකින් බැලුවොත් තමයි ඉතින් එයාලටත් ඉතින් මං ප්‍රාර්ථනා කරනවා කවදා හරි ඩුබායි ඇවිල්ලා මේක ළඟට ගිහිල්ලා ෆොටෝස් අරගෙන බලන්න හැකියාව ලැබෙන්න කියලා. ඉතින් යාළුවනේ මට හිතුණා මේක වීඩියෝ කරලා දාන්න ඕනේ කියලා. ඉතින් ලස්සන තැන් ගොඩාක් තියෙනවා. මං ඉතින් ඉදිරියට බලාපොරොත්තු වෙනවා ලස්සන ලස්සන තැන් පොඩි පොඩි වීඩියෝ වලින් මගේ යාළුවන්ට පෙන්නන්න. ඕකේ, බයි බයි, see you again.